ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel with chef YouTube channel එකට ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි Greek salad. ඉතින් මේ Greek salad එක ගොඩක් වෙලාවට පිටරටින් අය ගොඩක් අය දන්නවා. ඉතින් මේක ඉතාමත් හොඳ salad එකක්. හරි සරලයි, හරි simple විදිහට හදාගන්න පුළුවන්. ඒකෙදි ප්‍රධාන වශයෙන් අපිට මේ olives අවශ්‍ය වෙනවා. ඊළඟ feta cheese ඊළඟට අවශ්‍ය වෙන්නේ olive oil එක. ඉතින් ওই ටික අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් ඒ ටිකත් එක්ක තමයි මේ Greek salad එක හදාගන්න වෙන්නේ. ඒකෙදි හරි feta cheese එක අපිට පාවිච්චි කරන්න වෙනවා ඒකට. මේ ඒක හරියටම නිමාවක් දකින්න නම් ඒ ඩිෂ් එකේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක තමයි අපි පාවිච්චි කරන cucumber එක. ඉතින් මේ වගේ ලොකු එකක් තියෙනවා. මේ මේක තමයි Lebanese cucumber කියලා කියන්නේ. ඉතින් ඒක මම අද පාවිච්චි කරනවා මේකට. ඒක අනිවාර්යයෙන්ම යන්න ඕන එකක් තමයි මේ cucumber එක. සමහර රටවල් ඉතින් මේක වෙනස් වෙනවා. පොඩි වෙනස් වුණොත් ඒක හදගන්න පුළුවන්. ඊළඟට bell pepper එක තියෙනවා. ඒකේ කොළ පාට එක මම පාවිච්චි කරා. නමුත් පාට දෙක තුන තියෙනවා. ඒක පාවිච්චි ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ වඩාත්ම හොඳ තමයි මේ cherry tomato එක. පොඩිම tomato එක තියෙන්නේ. මේක පොඩ්ඩක් ගණන්. නමුත් මේක තමයි මේක දෙකට පල්ලා අපිට ලස්සනට මේක පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ටොමැටෝ එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට අපිට රතු පාට ලුණු එක අවශ්‍යයි. ඒක මම ඔලරෙඩි කපාගෙන තියෙන්නේ. ඊළඟට මෙන්න මේක තමයි මේ feta cheese එක. මේ බ්ලොක් එක මම අරන් තියෙන්නේ. ඉතින් මම මේක cubes වලට කපලා අපි මේක ගන්නවා. ඒ වගේම තමයි මේ olive එක. olive ඔයගොල්ලෝ පාට දෙකකින් ගන්න පුළුවන්. නමුත් මේක මම කළු පාටට හුරු නිබුරු පාට තියෙන එක තමයි මම මේ පාවිච්චි කරන්නේ. ඉතින් මේ ඔරිගානෝ එක අපිට අවශ්‍ය වෙන ඔරිගානෝ ටිකක් ඒක තමයි ඊළඟට අපිට ඔලිව් ඔයිල් තියෙනවා. ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා මේක කපාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම කරන්නේ අපි මෙතන දෙපැත්ත මේ විදිහට අයින් කරගන්නවා. දෙපැත්ත ඒ අයින් කලිවල මේක මැදින් මේ විදිහට අපි වෙන් කරගන්න. මේක හරි ලේසි. සමහර අයට මේ ඕගලන්ට පුළුවන් මේක මැද මේ විදිහට කපලා මේක අයින් කරගන්න පුළුවන්. මොකද මේක ගොඩක් වෙලාවට තියෙන වතුර ගතිය වැඩි වෙනවා මේකත් එක තිබුණාන් පස්සේ මේ විදිහට අපිට මෙන්න මේ ආකාරයෙන් මේක අයින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණම අයින් වෙන්න ඕනෙත් නෑ. සාමාන්‍ය ප්‍රමාණයක් අයින් කරගන්න පුළුවන්. ඒකල්ලා මේ විදිහට අපි මේ වගේ පොඩි මේ කැලි වලට අපිට මේක බයිට් සයිස් එකට තමයි මේක කැපෙන්න ඕන. මේක ගොඩාක් පොඩි කරන්න එපා. ගොඩක් ලොකු මහත එකක් නම් ඔයාලට මේක දෙකට වෙන් කරගන්න පුළුවන් මේ ආකාරයෙන්. මෙන්න මේ විදිහට මේක ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කරලා අපි මේ විදිහට දාගන්නවා. ඊළඟට මතක තියාගන්න මේක ගොඩක් තියෙනවා නම් මේක අයින් කරගන්න. මම අර කිව්වා වගේ කලින් වතුර ගතිය එන්න පුළුවන්. ඉතින් බෙල් පෙපර් එකත් අපි මේ විදිහටම කපා ගන්නවා. ඒ කපාගෙන ඉවරලා මේ විදිහට මැදින් වෙන් කරලා මෙන්න මේක අයින් කරගන්න ඕන. මේක අපි දාන්නේ නැති නිසා
මේ අයින් කළා. ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් මේ කපා ගන්න. මේ හරිය ලේසි. මේකෙදි අපි කරන්න ඕනේ මෙන්න මේ හීනියට කපා ගන්න ඕනේ. ගොඩක් මහතර කපන්න නැතුව. මේවා මෙන්න මේ කාණ්ඩ කපාගෙන දාගමු. ඊට පස්සේ මේ වගේ මේ අපේ ඔලිව්ස් ටිකක් දානවා මේ කාර්යේ. ඊළඟට ලුණු ටිකත් මේ විදිහට කපාගත්ත ලුණු. ඊට පස්සේ මම අන්තිමට එකතු කරනවා මේ කපා ගන්න ඊළඟට මෙන්න මේ ෆෙටා චීස් එක. ෆෙටා චීස් එක ඉතාමත් මේක ඇත්තට මේ ෆ්‍රිජ් එකේ තියලා ගන්න ෆෙටා එක. ඉතින් අපි මේක අනිවාර්යයෙන්ම පිරිසිදුව මේ කපා ගන්න ඕනේ බ්ලොක්ස් වලට. මේක හරීම මේ පරිස්සමින් කපන්න ඕනේ මේ කැඩෙන සුළුයි. ඊළඟට මේකේ ගොඩාක් ලුණු ගතිය වැඩි. ඒක නිසා පරිස්සම් වෙන්න ඕනේ මේකෙදී ලුණු දාද්දි මේ ලුණු එකතු කරන්න නැතුනත් කමන්නේ නැහැ. මොකද ෆෙටා චීස් එකට මොකද ඒකේ ලුණු ගතිය වැඩියෙන් තියෙන නිසා. ඉතින් මම ෆෙටා චීස් ටිකක් දාගත්තා. දැන් මම ඔරිගානෝ ටිකක් මේ විදිහට උඩින් දාන. ඔරිගානෝ නැත්තම් ඔයගලන්ට පුළුවන් මික්ස් හර්බ් තියෙනවා ඒ දාන්න පුළුවන්. නැත්තම් ඊළඟට පාස්ලි කොළ තියෙනවා. ඒක හීනෙ කපලා දාන්න පුළුවන්. ඒ දාලි වල දැන් මම ඔලිව් ඔයිල් ටිකක් හොඳ ඔලිව් ඔයිල් එක මේ විදිහට උඩින් ටච් කරනවා. ඉතින් මේක හොඳට දැන් ඔක්කොම දාලා තියෙන්නේ. අපි මේ විදිහට කලවම් කරගන්න. මතක තියාගන්න උඩට කුඩු කරන්න එපා. දැන් චීස් එක එහෙම කැඩෙන්න පුළුවන්. ඒක නිසා පරිස්සමට කලවම් කරගන්න ඕනේ. මේ හැම දෙයක්ම එකට කවලම් වෙන්න විදිහට මේක හොඳට කලවම් කරගන්න. ඊළඟට මේ ඩ්‍රෙසින් වගේ දාද්දි මතක තියාගන්න අපි ඩ්‍රෙසින් එකක් දානවා නම් ඒක අන්තිම මොහොතේ එකතු කරන්න. නැත්තම් ඒවල තියෙන විනාකිරි ගතියට මේ ඔක්කොම මේ පසු වෙනකොට නිකන් ෆ්ලැට් වෙලා යනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාට ඒ තියෙන ඇසිඩ් එකට පිච්චෙන බලන. දැන් මම අද කරේ මේ ඔලිව් ඔයිල් එක පාවිච්චි කරේ. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ. නමුත් මේකෙදි කොළ වර්ග තිබුණා නම් ඉක්මනින් මේවා නිකන් මැරිලා වගේ කිල්ල නිකන් පන් නැති ගතිය තියෙනවා. ඉතින් හැම වෙලාවම බලන්න ඕන ඔයිල් හරි විනිගරයක් හරි දාන්නති. ඒක අවසානයේදී අපි සර්ව් කරන්න මොහොතකට කලින් තමයි අපි මේ දේවල් එකතු කරන්න ඕනේ. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ ග්‍රීක් සලාඩ් එක. ඉතින් හරිම ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඊළඟ පෙනුමත් හොඳයි. ඊළඟට මම මේක හොඳට ටොස් කරා. මොකද වැඩි අතින් කරන්න ගියොත් මේක වෙන්නේ කැඩෙන්න පුළුවන්, ඩැමේජ් වෙන්න පුළුවන්. මම පොඩ්ඩක් මේක ටොස් කරලා අරගෙන තමයි මම මේ දැම්මේ. මේක මතක තියාගන්න මේක ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් මෙතන මේ ග්‍රීක් සලාඩ් එකේදී අපි පාවිච්චි කරන මේ චීස් එක අනිවාර්යයෙන්ම මේ ෆෙටා චීස් එක හරි සෝල්ටි. ඒක නිසා ලුණු දාන්න යන්න එපා. මේ එහෙම දැම්මොත් මේක කන්න බැරි වෙයි. මොකද සමහර ඔලිව් ඔයිල් වලත් ලුණු ගතිය වැඩි. ඒක නිසා මේ ගැන මම දැනුවත් කරේ. ඉතින් ඔයාලටත් මේක ලේසියෙන් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතාමත්ම ලේසිම සලාඩ් එකක් මෙහි තියෙන. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදන්න බලන්න. හදන බලලා අපිටත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද මෙවැනි විශේෂ මොකද මේ ග්‍රීක් සලාඩ් කිව්වන් පස්සේ ගොඩක් රෙස්ටොරන්ට් වල තියෙනවා මේක ගන්න. ඉතින් ඒක නිසා තමයි මම මේක
මේක ඔයගලන්ට මේ ලේසියෙන් ඔයගලන්ට කියලා දුන්නේ මේක හදාගන්න. ඉතින් ඉදිරියේදී මම තව සලාඩ් වර්ග තියෙනවා. සලාඩ් වර්ග ගත්තොත් 500කට එහා පැත්තේ තියෙන සලාඩ් වර්ග එක එක විදිහේ. ඉතින් මේක මම පුළුවන් විදිහට ඉදිරියේදී එක එක සලාඩ් වර්ග මේ ඔයගලන්ට උගන්වන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝෙන් ඔයගොල්ලෝ යමක් අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝෙන් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.